වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම සුබම සුබ නව වසරක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් නව වසරේ පළවෙනි වීඩියෝ එකෙන් අද ඔයාලට YouTube app එකේ තියෙන හොඳ tricks වගේක් ගැන දැනගන්න පුළුවන්. සමහර වෙලාවට ඔයාලා YouTube එකට ඇබ්බැහි වෙලා ඉන්න පුළුවන්. ඒකටත් විසඳුමක් මේ වීඩියෝ එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ සේරම tricks 5ක් සමගින් අද වීඩියෝ එක තියෙනවා. ඒ හින්දා රැඩි සිටින මේ වීඩියෝවේ අවසාන වෙනතෙක්. පළවෙනි ට්‍රික් එක YouTube එකෙන් සපයා තියෙන පහසුකම් වලින් YouTube එකට තියෙන ඇබ්බැහි වීම වලක්වා ගැනීම. ඉතින් ඔයාලා මේ විදිහට YouTube එකේ ඔයාලගේ logo එක පෙන්වන එක උඩින් touch කරලා ඊට පස්සේ ගියාම මේ විදිහට time watched කියලා එකක් බලා ගන්න පුළුවන්. ඒක touch කරන්න ඕනේ. එතනින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඒ සතිය ඇතුළත ඔයාලා YouTube නරඹන්න වැය කරපු කාලය මේ විදිහට ලස්සනට chart එකක් විදිහට මේකෙන් අපිට පුළුවන් අපි කොච්චර කාලයක් මේ YouTube බැලුවද කියලා හොයාගන්න. ඔයාලා පොඩ්ඩක් පහළට scroll කරොත් මේ විදිහට options ටිකක් බලා ගන්න පුළුවන්. ඒකෙන් මේ තියෙන remind me to take a break කියන එක on කරාම අපිට පුළුවන් එක්තරා කාලයක් select කරලා ඒ කාලය නොකඩවා අපි YouTube බැලුවම අපිට reminder එකක් එන විදිහ set කරන්න. ඒ වගේම රෑ වෙනකන් YouTube බලන එක වළක්වන්න ක්‍රමයක් මේකේ තියෙනවා. remind me when it's bedtime කියන එක on කරලා ඒකට යම් කිසි කාලයක් ලබා දුන්නම ඔයාලා වෙලාව වෙද්දි YouTube නතර කරන්න කියලා ඒකෙන් notification එකක් ලැබෙනවා. දෙවෙනි ට්‍රික් එක YouTube එකේ තියෙන වීඩියෝ virtual reality විදිහට YouTube එකේ බැලීම. තියෙන හැම වීඩියෝ එකක්ම මේ විදිහට virtual reality වලින් බලන්න හැකියාවක් අපිට නැහැ. ඒ සමහර වීඩියෝස් අපිට ඒ විදිහට බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට VR වීඩියෝ කියලා search කරාම අපිට ඒ විදිහට virtual reality තියෙන වීඩියෝස් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට virtual reality වීඩියෝස් හදන විදිහ ගැන වීඩියෝ එකක් අපි ඉදිරියේදී Damsith Creations channel එකට දාන්න බලාපොරොත්තු වෙනවා. virtual reality support කරන videos වලට බලන්න පුළුවන් අපේ මේ වීඩියෝ එකේ description එකේ තියෙන links වලින්. VR වීඩියෝ එකට ගිහිල්ලා ඒක play වෙන්න දාලා මේ විදිහට phone එක වටේට කරකවද්දි අපිට මේ VR වීඩියෝ එකේ තියෙන සේරම දේවල් virtual reality විදිහට බලා ගන්න පුළුවන්. මේ විදිහට මේ වීඩියෝ එක play කරලා ඔයාලා phone එක විවිධ පැති වලට හරවද්දි මේ VR වීඩියෝ එකේ හැම පැත්තක්ම ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා ගාව VR headset එකක් තියෙනවා නම් මේ වීඩියෝ එක අමුතුම experience එකක් සමගින් බලා ගන්න පුළුවන්. තුන්වෙනි ට්‍රික් එක YouTube homepage එකේ ඔයාලට කරදරයක් වෙන විදිහට ලැබෙන වීඩියෝස් cancel කරලා දාන විදිහ. ඉතින් මේ විදිහට ඔයාලා YouTube app එක කරලා home page එකේ ඉදි ඔයාලට ඕන් නැති වැදගත් නැති වීඩියෝ එකක් හම්බෙන්න පුළුවන්. එතකොට ඔයාලට තියෙන්නේ ඒ වීඩියෝ එකේ තියෙන තිත් තුනක් වගේ තියෙන බටන් එක ටච් කරලා ඒකේ තියෙන මේ not interested හරි don't recommend channel කියන option දෙකෙන් එකක් තෝරන එක. එහෙම කළායින් පස්සේ මේ විදිහට video removed කියලා වැටෙනවා. ඔයාලට ඒක ආයි undo කරන්න ඕන undo බටන් එක ටච් කරන්න පුළුවන්. නැත්නම් ආයෙත් refresh කරාම මේ page එක සාමාන්‍ය විදිහටම අපිට ආයෙත් බලා ගන්න පුළුවන්. හතරවෙනි ට්‍රික් එක YouTube එකේ general settings වලින් YouTube එකේ වැඩ පහසු කර ගැනීම. මේකෙදි අපි අපේ logo එක උඩින් touch කරලා ඒකෙන් ලැබෙන menu එකෙන් settings වලට ගිහිල්ලා ඒකේ තියෙන general කියන එක select කරන්න ඕනේ. ඊට පස්සේ අපිට options කීපයක් මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකේ මේ තියෙන double tap to see කියන option එකෙන් අපිට පුළුවන් අපි double tap කරාම වීඩියෝ එක ඉස්සරහට හෝ පස්සට skip වෙනවා. ඒ skip වෙන කාල පරාසය වැඩි කරන්න හෝ අඩු කරන්න පුළුවන්. ඒ වගේම අපි home page එකේ ඉද්දී අපි මොකක් හරි වීඩියෝ එක thumbnail එක කියවන්න කලින් ඒ වීඩියෝ එක play වෙන්න පටන් ගන්නවා. ඒ මෙන්න මේ තියෙන play back in feeds කියන එකට ගියාම අපිට ඒක වෙනස් කරගන්න පුළුවන්. පස්වෙනි සහ අවසාන ට්‍රික් එක YouTube එකේ තියෙන notification settings අපිට අවශ්‍ය විදිහට සදා ගැනීම. කලින් විදිහටම settings වලට ගිහිලා notification settings වලට ගියාම අපිට මේ විදිහට options බලා ගන්න පුළුවන්. අපි මොකක් හරි channel එක වීඩියෝ එකකට දාපු comment එකකට ඒ වීඩියෝ ඕනගෙන් heart එකක් આવොත් නැත්නම් ඒක කවුරු හරි like කරලා තිබ්බොත් ඔය වගේ දේවල් කීපයක් අපිට මේකේ options වලින් අපිට notify වෙනවද නැද්ද කියන එක තෝරන්න පුළුවන්.
මෙතන ඒ විදිහට ගොඩක් settings තියෙනවා. ඔයාලා මේක තනියම explore කරලා බලන්න. මේකේ අපිට මේ බලා ගන්න පුළුවන් option එකක් වෙන channel settings කියන එකට ගියාම අපිට අපි subscribe කරලා තියෙන channels වල අපිට ඒ notification එනවද ඒ අදාළ දේවල් අපිට customize කරන්න පුළුවන්. අපි හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් මේ වීඩියෝ එක like එකක් දාලා තව කෙනෙක්ට දැනගන්න share කරන්න අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝස් දිගටම බලන්න ඕන අපේ channel එක subscribe පාරක් දාලා ඔයාලගේ අදහස් ඊළඟට අපි කරන වීඩියෝස් ගැන යෝජනා තියෙනවා නම් අනිවාර්යයෙන්ම comment section එකේ comment එකක් දාන්න. එහෙනම් හැමෝටම සුබ නව වසරක් වේවා. bye.